සුබ දවසක් කියලා පිළිගන්නවා ගින්නර YouTube channel එකට. ඉතින් අදත් තවත් වීඩියෝ එකක් අරගෙන අද කතා කරන්න යන්නේ ඩිජිටල් මල්ටිමීටර් එකක් කොහොමද අපි පාවිච්චි කරන්නේ, ඒ වගේම ඩිජිටල් මල්ටිමීටර් එක මොනවාද අඩංගු කාරණා, ඒ වගේම මොනවාද අපිට කරන්න පුළුවන්, ඒ වගේම මල්ටිමීටර් එකකින් කරන කාර්යභාරය මොකද්ද, මල්ටිමීටර් එකක් ඩිජිටල් මල්ටිමීටර් එකක් හා ඇනලොග් එකක තියෙන වෙනස මොකද්ද, ඒ වගේ කාරණා ටිකක් තමාද කතා කරන්න මම තෝරගත්තේ. ඉතින් මතක් කරනවා ග්‍රීන් ඇරෝ YouTube channel එකත් එක්ක තාමත් එකතු වෙලා නැත්නම් අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. මේ වගේ වීඩියෝ දිගටම බලන්න පුළුවන්. ඒ වගේම තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න කියලා ආදරයෙන් ඉල්ලනවා. ඉතින් අද කතා කරන්න යන්නේ මල්ටිමීටර් එක. ඉතින් මං ගාව තියෙන්නේ සන් වගේ ඩිජිටල් මල්ටිමීටර් එකක්. ඔයාලට පේනවා ඇති මේකේ බ්‍රෑන්ඩ් එක CD 800 කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. ඉතින් මේකෙන් ඔයාලට පුළුවන් DC AC voltage දෙකම චෙක් කරගන්න පුළුවන්. ඒ වගේම ohms බ්‍රෂ් එක, ඊට පස්සේ රෙසිස්ටර් වගේ දේවල් චෙක් කරගන්න පුළුවන්. ඊට පස්සේ හර්ට්ස් ගාන මැනගන්න පුළුවන්. ඊට පස්සේ මිලි ඇම්පියර් ගානක්, මිලි ඇම්පියර් 400 දක්වා අපිට චෙක් කරගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව බැලු බැලමට ඔයාලට පේනවා සිලෙක්ෂන් ස්විච් එකක් තියෙනවා. ඊට පස්සේ රේන්ජ් එකක් තියෙනවා. ඊට පස්සේ හෝල්ඩ් එකක් තියෙනවා. ඊට පස්සේ හර්ට්ස් ගාන මැනගන්න පුළුවන් බටන් එකක් තියෙනවා. ඉතින් ඩිජිටල් මල්ටිමීටර් එකක හා ඇනලොග් එකක අතර වෙනස කතා කරොත් අපිට ඇනලොග් මල්ටිමීටර් එකක් පාවිච්චි කරලා අපිට කියවීම් අගයක් සම්බන්ධ කරලා තමා ඒකේ අගය අපිට බලා ගන්න පුළුවන්කම ලැබෙන්නේ. ඉතින් ඩිජිටල් මල්ටිමීටර් එකක් අරගත්තොත් කිසිම අපහසුතාවයකින් තොරව ඔයාලට පේනවා මෙතන ඩිස්ප්ලේ එකේ අපි චෙක් කරගන්න දේ ඒ විදිහටම මැනගන්න පුළුවන් වෙනසක් නැතිව. ඉතින් මුලින්ම අපි බලමු වෝල්ටේජ් එක කොහොමද චෙක් කරගන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන වෝල්ටේජ් ස්විච් එකට සිලෙක්ටර් එක සම්බන්ධ කරලා ස්විච් එක ඔන් කරගත්තාම මෙතනින් ඔයාලට පේනවා ඇති ඩිස්ප්ලේ එකේ පෙන්නනවා. ඉතින් මෙතනින් මාරු කරගන්න පුළුවන් ACද DCද කියන අපි චෙක් කරන කැටගරි එක යටතේ වෝල්ටේජ් එක චෙක් කරන්නේ ACද DCද කියලා මෙතනින් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඩයෝඩ් එකක් චෙක් කරනවා නම් මේ වගේ ඔයාලට පුළුවන් මෙතනින් ඔයාලට පේනවා ඇති මෙතන කැටගරි තුනක් සඳහන් කරලා තියෙනවා. ohms, ඩයෝඩ්, බ්‍රෂර්, ඒ වගේම කැපැසිටර්. ඉතින් ඒ තුනම චෙක් කරගන්න මෙතන අපි සිලෙක්ටර් එක දාගන්න ඕනේ. ඉතින් මෙහෙම දාගෙන ඔයාලට පේනවා ඇති මෙතන ohms, ඊට පස්සේ ඩයෝඩ් චෙක් කරගන්න, ඒ වගේම බ්‍රෂර් එක, ඊට පස්සේ කැපැසිටර් නැනෝ ෆැරඩ් ගන්න චෙක් කරගන්න ලේසියෙන්ම දීලා තියෙනවා. ඉතින් අපි කැපැසිටර් එකක් චෙක් කරලා බලමු. ඔයාලට පේන ඇති කැපැසිටර් එකක් මං ගාව තියෙනවා. මයික්‍රෝ ෆැරඩ් 4.7 වෝල්ටේජ් 400. ඉතින් අපිට චෙක් කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. හරි. 6.4 ගානක් අගයක් පෙන්නනවා. සාමාන්‍යයෙන් පොඩ්ඩක් 100ට අගයක් මේක සඳහන් කරලා තියෙනවා. 5%ක් එහාට මෙහාට වෙන්න පුළුවන්. ඉතින් මේ කැපැසිටි එක හොඳ තත්ත්වයේ පවතිනවා. ඉතින් මේ වගේම ලේසියෙන් ඔයාලට මේක පාවිච්චි කරන්න පුළුවන්. අපි මේකත් බලමු. හරි. ඔයාලට පේනවා ඇති
ලේසියෙන්ම චෙක් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා දන්නවා ඉතින් මේකෙන් ගමන් කරන්නේ එක පැත්තකට විතරයි. ඉතින් ඒ පැත්තට දනලින තිබ්බාම විතරයි මේක වැඩ කරන්නේ. ඉතින් මේ වගේ ලේසියෙන් ඉලෙක්ට්‍රොනික වලදී ඩිජිටල් මල්ටිමීටර් එකක් පාවිච්චි කරද්දී ලේසියෙන්ම පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ වගේ ඩිජිටල් එකක් මිලදී ගන්නවා නම් ඉතින් කඩෙන් මිල සඳහන් කරොත් රුපියල් 8000ක වගේ මුදලක් වැය වෙනවා මේ වගේ ඩිජිටල් සන්න බ්‍රෑන්ඩ් එකේ මල්ටිමීටර් එකක් මිලදී ගන්න. ඉතින් මතක් කරනවා Green Arrow YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඒ වගේම මේ වගේ වීඩියෝ බලන්න අපේ channel එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න. ඒ වගේම තවත් කෙනෙක්ට බලන්න share කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඒ වගේම මතක් කරනවා ඉදිරියේදී ඉලෙක්ට්‍රොනික බේසික් ගැන පුංචි වීඩියෝ ටිකක් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් රැඳී ඉන්න කියලා මතක් කරනවා ආදරෙන්. සුබ දවසක්.